ෆ්ලෝරල් හැඩයෙන් කැලින් බ්ලොසම් බියුටි හඳුන්වා දෙන මිල රුපියල් 100යි. උඩවලව සෙවණකල ආනන්දගම සහ වාසනාගම යන ප්‍රදේශවල වැසියන්ගේ ජල ගැටලුවට විසඳුමක් ලෙස ප්‍රජා ජල ව්‍යාපෘතියක් ලෙසින් මෙලෙස ටැංකිය ඉදිකර ජලය ලබා ගැනීමට පියවර ගැනුණේ 2004 වසරේ සිටයි. ආරම්භයේදී හොඳින් ක්‍රියාත්මක වූ ජල ව්‍යාපෘතිය පසුව අවිධිමත් බවට පත්වීම පිළිබඳව ප්‍රදේශවාසීන් පළ කළේ මෙවැනි අදහසක්. අපේ පුජ්ජලික මුදලෙන් කියන්නේ ගම්මාන දෙකේ මිනිසුන්ගේ මුදලෙන් මේ ව්‍යාපෘතිය සම්පූර්ණයෙන් ඉවර කර ශ්‍රමදායකත්වයේ එදා ඉඳන් වතුර අරගත්තා. ඊට පස්සේ යම් යම් ඇති වූ ප්‍රශ්න නිසා දේශපාලන මැදිය ටීම් එක මේක ප්‍රාදේශ සභාවට ගත්තා. එතකොට ඒ දුන්නේ අපේ 1,300,000කටත් අධික මුදලක් අපේ එතකොට අපේ account එකේ තිබුණා. ඒ මුදල් සහ මේ ටැප් එකක්වත් ප්‍රාදේශ සභාවෙන් දාන්න තිබුණේ නැහැ එතකොට. ඒ සියල්ල ඉවර කරලා තිබුණා. ඒ පවරගෙන වරින් වර කිසිම නඩත්තු කටයුත්තක් නැතුව වතුර නැතිවීම වුණා. දැන් මේ පහුගිය දැන් සතියකට කලිනුත් දවස් 5ක් හෝ 6ක් වතුර නැති වුණා. ඒත් විසඳුමක් ලැබුණේ නැහැ. ඉතින් දැන් මේ ඊයේ ඉඳන් දැනුත් වතුර නැහැ. ප්‍රාදේශ සභාවට බාර දුන්නේ 1,300,000 ගානකුත් එක මුදල් බාර දුන්නේ. ඒ කැඩුණා හදන්නේ සතියක් හැමාරක් වතුර නැතුව හැමදාම තියෙන්නේ. සභාවට අපේ සල්ලිත් එක්ක අපි දීලි වෙරලා අපිට අන්තිමේදී වතුරක් නැහැ මොකක්වත් නැහැ. මෙව ගැටලුවට විසඳුම් ඉල්ලා කාන්තාවන් 6 දිනක ඇතුළු පිරිසක් ඊයේ එම ස්ථානයේ පිහිටි ජල ටැංකියට නැගී විරෝධතාවක් ආරම්භ කළේ ජීවිත අවදානම ද නොතකමින්. තනිකර උදේ ඉඳන් රැයට ගා උග්ගස් කපලා දහදිය වලින් මත් වෙලා දර දිය දෙන මිනිස්සු ඉන්නේ මේකේ. ඒ මිනිස්සු පොඩි ගන්නත් නැති වැඩක් නැහැ. සැප විඳින මිනිස්සු නෙමෙයි ඉන්නේ මේ. සේවනකල ඉන්නේ දුප්පත් මිනිස්සු. නිකමනියන් නැති කමින් වෙච්ච දේ මාසයක් තිස්සේ වතුර නැහැ. හත විතර ඉන්නේ නැහැ. දවස් දෙකක් තුනක් වතුර දෙනවා. එහෙම වෙවි තමයි දැන් මේ තිබුණේ. ඊයේ උදේ 10ට නතර වුණා. අද 10 වෙනකොට මේ කිසිම නිලධාරියෙ. ඉතින් තව මොන කතාද මේ මොහොතේදී අපිට වතුර බින්දුව බවුසර් නැතුවද වාහන නැතුවද වැඩ කරන සේවකයෝ නැතුවද එක වතුර බින්දුවක් අද මේ මොහොතේ වෙනතුරු නෑ අපිට. කන් දීපු දේවල් නෙවෙයි අපි සල්ලි එක දීලා තියෙනව. දුප්පත් මිනිස්සු අපි උග්ගස් කපලා කුලී වැඩ කරලා හම්බ කරපු සල්ලි තමයි මේ මිනිස්සු අරගෙන තියෙන්නේ. ඒ සල්ලි වලින් අපිට ප්‍රයෝජනයක් නැත්නම් වැඩක් නෑ. බවුසර් මගින් ගම්පාසින්ට ජලය සපීමට ප්‍රදේශයේ පොලිස් ස්ථානාධිපතිවරයා ඇතුළු පිරිසක් මැදිහත් වී පියවර ගැනීමෙන් පසු පිරිස විරෝධතාව අවසන් කළා. සඳුදා නැති වුණොත් මේ සියලුම දෙනා එක්ක අපි ප්‍රාදේශීය සභාවට ගිහිල්ලා මෙවැනිම අකණ්ඩව උපවාසයක් හරි කරන්න තමයි කට්ටියගේ සැලැස්ම තියෙන්නේ. අපිට ඉල්ලන්න අපිට මේකට ලිඛිත විසඳුමක් දෙන්න.